ඔබ මාලයක් සිහිනෙන් දැක්කොතින් ඔබට උතුරන ආදරය සෙනෙහස ලැබෙනවා කියලා තමයි පෙන්නුම් කරන්නේ. ඒ කියන්නේ ඔබගේ ආදර ජීවිතේ නැත්නම් ඔබගේ විවාහ ජීවිතයේ ඔබට උතුරන ආදරය ලැබෙන, ඔබට ආදරය වැඩිපුර ලැබෙන කාලයක් තමයි මේ උදා වෙන්නේ. ඒ කියන්නේ ඔබ මාලයක් සිහිනෙන් දැක්කොතින් ඔබට ඉදිරියේදී ආදරය නොඅඩුව ලැබෙන කාලයක්. ඔබගේ විවාහ ජීවිතේ වෙන්න පුළුවන්, නැත්නම් ඔබගේ ප්‍රේම සම්බන්ධතාවය වෙන්න පුළුවන්. ඔබට ඒ හරහා ආදරය වැඩිපුර ලැබෙන වාසනාවන්ත කාලයක් උදා වෙනවා කියලා තමයි පෙන්නුම් කරන්නේ. ඒ නිසා ඒ ගැන විශේෂ අවධානයක් යොමු කරලා කටයුතු කරන්න. ඔබට ආදරය සෙනෙහස වැඩිපුර ලැබෙන කාලයක් උදා වෙනවා ඉදිරියේදී. ඒ තමයි මේ සිහිනෙන් පෙන්නුම් කරන්නේ. අපි මේ වගේ නිවැරදිම සිහින පලාපල ඔබට නිතරම අරන් එනවා. ඉතින් ඔබත් සිහින පලාපල පිළිබඳ උනන්දුවක් දක්වන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බොහොම ස්තුතියි.